හදිසියේම අප අතරින් වෙන් වූ පාලිත තෙවරක් පෙරුම නම් වූ සමාජ සේවකයා, දේශපාලඥයා, පීඩිත පන්තියේ දුක හඳුනාගෙන දුකට පිහිට වූ ඒ මහා යුග පුරුෂයා පිළිබඳව යමක් ලියන්නට මටත් සිතුණා. ඉතින් මේ ඔහු පිළිබඳව සටහනයි. මිනිස්කම නොදන්නා මිනිස්කම නොහඳුනන කාලවකවානුවක සැබෑම මිනිස් ගුණ සුවඳ මිනිස් ගුණ දම් පිරුණු උත්තම පුරුෂයෙකි ඔබ පාලිත කුමාර තෙවරප්පෙරුම මහත්මයාණනි. ඔබට මුලින්ම මගේ උත්තමාචාර්ය මුළු මහත් ජාතියේ ශ්‍රී ලංකා ද්වීපයේ උත්තමාචාර්යේද ඔබට හිමි විය යුතුයි. මේ වන විට ඔබ මිය ගියත් ඔබේ ඒ මිනිස්කම මිනිස්කමේ ගුණ සුවඳ මේ රට පුරාම පැතිරී හමාරයි. ඔබ නොයන ගමන් ගියත් ඔබ ගියේ ඔබේ ඒ ගුණ සුවඳ මේ රටේ දසත පතුරුවා ළමින්. හදිසියේම නොසිතූ අයුරින් නොසිතූ වේලාවක ඔබ මෙලොව හැර ගියා. දුක ශෝකයේ ඉතිරි කරමින් බොහෝ දිනෙකට. එහෙත් ඔබ සදාතනික මතක රාශියක් මේ මහා ධරණි තලයට එකතු කරලයි අප අතරින් වෙන්ව ගියේ. ඔබ තනු ඔබේ ඒ නිසල නිවහනට. එය තවත් ශෝකාන්තයක් වුණා ඔබ පිහිට වුණු අනාථයින්හට අසරණයින්හට. ඒ නොමැකෙන මතක සටහන් මිනිස්කම් ඇති මිනිසුන්හට නම් කිසිදා අමතක නොවෙනු ඇත. දුක හඳුනාගෙන දුකට පිහිට වුණ කුසගින්න නිවන්නට ඔබ දැරූ වෑයම අනන්තයි අප්‍රමාණයි. පොදු ගැටළු විසඳාලන්නට ඔබ දැරූ වෑයම අනන්තයි අප්‍රමාණයි. යුක්තිය සාධාරණයේ ඉෂ්ට කරන්නට ඔබ දැරූ වෑයමද අනන්තයි අප්‍රමාණයි. අසරණ අනාථ පීඩිත පන්තියට පිහිටවන්නට ඔබ දැරූ වෙහෙස මහන්සියද අනන්තයි අප්‍රමාණයි. ඒ නිසාම පාලිත තෙවරක් පෙරුම නම් වූ ඔබ කළ ඒ දුෂ්කර ක්‍රියාව අග්‍රගණ්‍ය සමාජ සේවය ශ්‍රී ලංකා ඉතිහාස පුතී රන්නකුරින් ලියවිය යුතුයි. දේශපාලන ඉතිහාසයේද ඔබ වීරයෙකි. ජාති ආගම් කුලමල උස්මිටිකම් කියන මේ කිසිවක් නොතකා ඔබ කළ ඒ සමාජ සේවය සමාජ මෙහෙවර මිල කළ නොහැකි. ඔබ ඔබේ ජීවන රඟමඩල කෙලි මඩලක් කර නොගනිමින් මේ රටේ පීඩිත පන්තියට හැකි අයුරින් පිහිට වුණා. ඒ නිසාම ඔබ අග්‍රගණ්‍ය උත්තම පුරුෂයෙකි. මේ රටේ පීඩිත පන්තිය වෙනුවෙන් අපකැපවීම ඔබමින් කවුරුන් කරන්නේද යලිත්. එනම් සිතුවිල්ලක්ම පමණක් වේවි. එනිසා ඔබට සම කළ හැකි වෙනත් කිසිවෙකුද නැත. ඔබ අනන්ත ගුණ ඇති අනන්ත බල ඇති මහා උත්තම පුරුෂයෙකි. දේශ ප්‍රේමී දේශහිතයිසි චණ්ඩි මහත්තයා යන්නේ නැහැ ඔබ හිස් අතින්. රැගෙන යන්නට බොහෝ දේ රැස් කළා ඔබ බොහෝ වෙහෙසක් දරාගෙන. කියන්නද මම මෙසේ එසේ රැගෙන යන්නට ඔබ සොයා ගත්දී මිනිස්කම ඔබ වපුරුවා, ගුණ සුවඳ ඔබ වපුරුවා, නෙලාගත්තේ අස්වැන්න ඔබ රැගෙන යනවා. යන්න යන විට ඔබට ඒ පිනම ඇති නිවන් යන්නට. කඳුළු පිරුණා මගේ නෙතටත් දන්නේ නැතුවම ඔබ දකිද්දී හමාරයි ඔබ හැර දමා ගොස් සියලු සම්පත් මා දකිද්දි. වීරයෙකි ඔබ කියා සිතුනා එදින ඒ මහා ජනගඟ දකිද්දි. දුටුවනම් එක්වරක් හරි කියා සිතුනා මැරෙන්නට පෙර ජීවිතේ මේ අතර මගදී. චණ්ඩි මහත්තයා සදා නුභහට නිවන් සුවයම ලැබේවා. අතීතේ මට මැවී පෙනුනා රජවරුන් අපේ සිතෙහි මැවුනා. සම කරන්නට ඔබේ ගතිගුණ එදා ඒ මහා රජවරුන්හට. කියා සිතුනා වීරයෙකි ඔබ සිංහලේ මුළු රට පුරා. පතන් නිමිමම යලි යලිත් නුබහට නිවන් සුවයම තැවෙන හදවත පසෙකලා. වැඩ කළා ඔබ කිසිත් නොතකා දැවෙන හදවත් නිවාලන්නට. මේ උතුම් මහා පින්බිමේ නිවා දමමින් කුසගින්න ඔබ අහිංසක සිත් සතුටු කිරුවා මේ උතුම් මහා පින්බිමි. හිස්සතින් ඔබ යන්නේ නැහැ රැගින යනවා රැස් කරපුවේ මහා පින්කඳ.
යන්න ඇතියේ පිනම ඔබහට. නිවන කොතැනද අන්න එතැනට. සතුට සාමය ඇති කළා ඔබ විටෙක මේ මහා පින්බිමි. කන්න දුන්නා නිවා දැමුවා කුසගින්නමී ජාතියේ. සදා තැනිකයි ඔබේ මතකය මිනිස් ගුණදම් පිරුණ හැම ඒ හදවති. සත්තකින් ඔබ වීරේකි නයක් නොමැතිව පින්බිමටමි. මියගියත් ඔබ ජීවමානයි සදාකල් හිම උතුම් මේ මහා පින්බිමි. ඔබට බොහෝ දේ අහිමි වූවා ස්වභාව ධර්මී සරදමක් ලෙස. එහෙත් ඔබ නොසැලී සිටියා අත්හැරී නැහැ අන් අයට සරණ වීම. මේ සියල්ල මෙසේ සිදුවෙද්දී ඔබට ඉතිරි වී තිබුණේ දුක, ශෝකය සහ පසුතැවිල්ල පමණයි. එයයි මාහට ඇති කනගාටුව. යලිත් ඔබහට නිවන් සුවය ලැබේවා.